ආයුබෝවන් යාළුවනේ, අද මම අරන් ආවේ 9 වෝල්ට් බැටරි එකට LED bulb එක පිච්චෙන්නේ නැතුව සම්බන්ධ කරගන්න ආකාරය. මුලින්ම අපි LED bulb එක හඳුනා ගනිමු. මේකේ කොට අග්‍රය ඍණ වන අතර දිග අග්‍රය ධන වේ. කොයි වෙලාවත් බැටරියට ඩිරෙක්ට් බල්බ් එක සම්බන්ධ කරන්න එපා. මොකද මේ බල්බ් එක පිච්චෙනවා වෝල්ටේජ් එක වැඩි නිසා. ඒ නිසා අපි රෙසිස්ටර් එකක් භාවිතා කරනවා 1K වගේ. මේ රෙසිස්ටර් එක බල්බ් එකේ ඍණ අග්‍රයට මේ විදිහට සම්බන්ධ කරගන්න. රෙසිස්ටර් එක දාන්නේ බැටරි එකේ ඇම්පියර් එක වැඩි නිසා ඒකේ තියෙන ඇම්පියර් එක අඩු කරගන්න. එතකොට මේ LED bulb එක පිච්චෙන්නේ නැතුව අපිට 9 වෝල්ට් බැටරියට ඩිරෙක්ට් සම්බන්ධ කරගන්න පුළුවන්. අපි දැන් බල්බ් එකට බැටරි එක සම්බන්ධ කරගෙන බලමු. ඔව්, ඔයගොල්ලන්ට පේනවා බල්බ් එක වැඩ කරනවා. රෙසිස්ටරයක් නැතුව ඩිරෙක්ට් බල්බ් එක මේ විදිහට බැටරියට කනෙක්ට් කරොත් ඒ වෙලාවෙම බල්බ් එක පිච්චිලා යනවා. ඔයාලට පේනවා දැන් බල්බ් එක පත්තු වෙලාම තියෙනවා. ඒ කියන්නේ මේ වැඩේ සාර්ථකයි. මේකට ලයික් එකක් දාලා මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. බොහොම ස්තුතියි.